ඒ කියන්නේ ඔගොල්ලෝ දැකලා ඇති ගේම්ස් වල එහෙම තියෙනවා බෝම්බයක් වගේ මොන හරි පුපුරන දෙයක් පිපුරුවට පස්සේ වටේ තියෙන දේවල් එකපාරටම පිපිරිලා විසිවිලා යන විදිහට හදාගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් මම මේ විදිහේ සීන් එකක් හදාගෙන තියෙනවා පොළවට මේ විදිහට කියුබ් එකක් දාලා ඒ වගේම මෙතන මම මේ ක්‍රේට්ස් කියලා අරගෙන තියෙනවා මම මෙතන ලං කරලා පෙන්නන්නම් අරගෙන තියෙන්නේ මේ විදිහේ කියුබ්ස් මේ විදිහේ කියුබ්ස් ගොඩක් අරගෙන මේ විදිහේ ගොඩක් ගහලා තියෙනවා මම මේක පුරවන්න පුළුවන් විදිහේ ස්ක්‍රිප්ට් එකක් තමයි ඔයගොල්ලොන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් මම මෙතන assist folder එක ඇතුලේ මම create කරගන්නවා C# script එක. මම explode කියලා ඒ C# script එක නම් කරගන්නවා. ඊට පස්සේ මම මේක double click කරලා Visual Studio වලින් open කරගන්නම්. හරි ඊට පස්සේ මේ විදිහට අපේ ස්ක්‍රිප්ට් එක ඕපන් වෙනවා. ඊට පස්සේ මම කෙලින්ම යනවා මෙන්න මේ Unity documentation එකට. Unity documentation එකේ rigid body යටතේ තියෙන add explosion force කියන method එක ඒගොල්ලෝ පැහැදිලි කරලා තියෙනවා ඔයගොල්ලොන්ට. මේක කියවලා බලන්න පුළුවන් මේ documentation එක මෙතන description එකකුත් දාලා තියෙනවා. ඒ වගේම මේගොල්ලෝ දීලා තියෙනවා මෙන්න මේ විදිහේ sample script එකක්. මම මේ script එක එහෙමම කොපියක් අරගෙන මගේ ස්ක්‍රිප්ට් එකට දාගන්නම්. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට මේ ස්ක්‍රිප්ට් එකෙන් වෙන්නේ මොකද්ද කියලා පොඩි අදහසක් දෙන්නම්. මේ ස්ක්‍රිප්ට් එක මම පැහැදිලි කරන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. හරි මෙතන public float variable දෙකක් අරගෙන තියෙනවා. එකක් radius එක, එකක් power එක. අපි radius එක කියලා ගත්තාම මෙතන පිපුරුම් අරය දැන් බෝම්බ එක උනත් අර පිපුරුම් අරයක් තියෙනවනේ. අන්න ඒක තමයි මෙතන radius එක කියලා අරන් තියෙන්නේ. ඒ වගේම මෙතන පවර් කියලා අරන් තියෙන්නේ පුපුරනකොට තියෙන පවර් එක. දැන් මෙතන මම 1000ක් විතර දෙන්නම් පවර් එක. ඊට පස්සේ මෙතන vector 3 explosion post කියලා variable එකක් හදාගෙන තියෙනවා. ඒ තමයි මෙතන පුපුරන්න ඕන පොසිෂන් එක මොකක්ද කියලා තමයි මෙතනට අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන collider array එකක් අරගෙන colliders බලලා තියෙනවා. මෙතන වෙන්නේ මෙන්න මේ සෙට් එකෙන් වෙන්නේ මෙන්න මේ අරය දැන් මෙතන අරය 5ක් කියලානේ අරන් තියෙන්නේ. මේ අරය 5ක් අතරේ තියෙන මේ අරය 5ක් දුරින් තියෙන භාණ්ඩවල කලයිඩර් එක මේ විදිහට ගන්නවා මෙන්න මේ ඇරේ එකට. ඊට පස්සේ ඒ ඇරේ එක මේ for each එකක් කරහා ඒ ඇරේ එකේ තියෙන සේරම ගේම් ඔබ්ජෙක්ට්ස් වලට ෆෝස් එකක් ඇඩ් කරනවා. මෙන්න මෙතන රිජිඩ් බොඩි එක තියෙන හැම ගේම් ඔබ්ජෙක්ට් එකකටම ෆෝස් එකක් ඇඩ් කරනවා. එතකොට ෆෝස් එකක් ඇඩ් කරනවා කියන්නේ මෙතන පිපුරුම් බලයක් ඇඩ් කරනවා රිජිඩ් බොඩි සහ කලයිඩර් තියෙන හැම ගේම් ඔබ්ජෙක්ට් එකකටම මෙන්න මේ අපි හිතමු මෙතන මීටර් 5ක් ඇතුළත තියෙන හැම ගේම් ඔබ්ජෙක්ට් එකකටම මේක ඇඩ් කරනවා. දැන් මෙතනදී අනිවාර්යෙන් පිපුරුම් බලයක් ලැබෙන්න රිජිඩ් බොඩි එක තියෙන්න ඕන ඒ ගේම් ඔබ්ජෙක්ට් එකට. ඒ වගේම කලයිඩර් තියෙන්න ඕන. මෙන්න මේ වගේ සරල ස්ක්‍රිප්ට් එකක් තමයි මෙතන තියෙන්නේ. මෙතන මේ if එකෙන් බලලා තියෙන්නේ රිජිඩ් බොඩි එක නැති වුණොත් නල් වෙන්න. ඒ කියන්නේ රිජිඩ් බොඩි එක නැත්තම් වැඩ කරන්නේ නැහැ. රිජිඩ් බොඩි එක තියෙනවා නම් විතරක් මේක මෙන්න මේ add explosion force කියන එක වැඩ කරනවා. හරි. අපි මේක චෙක් කරලා බලමු. මම මේක මේ විදිහට සේව් කරලා කෙලින්ම එනවා Unity එකට. මේ විදිහට Unity එකට ඇවිල්ලා මේ විදිහට මම පිටින් box එකක් හදාගෙන තියෙනවා. මෙන්න මේ box එකට මම මෙන්න මේ script එක දානවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ explode කියන ස්ක්‍රිප්ට් එක මම මේකට දැම්මට පස්සේ මෙතන රේඩියස් එක 5ක් සහ පවර් එක 1000ක් විදිහට තමයි දීලා තියෙන්නේ. මම දැන් ගේම් view එකට ගිහිල්ලා ගේම් view එක මම මෙහෙම පැත්තෙන් දාගන්න. එතකොට ලේසි.
ඔගොලොන්ට පැහදිලෝ බලාගන්න පුළුවන් මොකක්ද වෙන්න කියලා මම මේ විදිහට ප්ලේ බටන් එක ඔබනවා. දැන් අපිට බලාගන්න පුළුවන් පොඩි පවර එකක් ලැබුණේ. ඒ නිසා වැඩි එච්චර පිපුරුමක් පෙනුනේ නැහැ. මම රේඩියස් එක 10ක් වගේ දීලා ප්ලේ රේඩියස් එක මෙතන මම දෙන්නම් 20ක් වගේ රේඩියස් එක දීලා පවර් එක මම 5000ක් වගේ තියලා මේ විදිහට දැන් ඔන්න ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ මෙතන අර බොක්ස් ගොඩ සේරම පුපුරලා ගියා. අපිට මේ විදිහට පවර් එක අඩුවෙන් දෙනවා. අපි මෙතන 2000ක් වගේ දුන්නොත් දැන් 2000ක් වගේ දුන්නොත් ඔන්න ටිකක් පවර් එක අඩුවෙන් තමයි පිපුරුනේ. හරි. මම හිතනවා ඔයගොල්ලන්ට මේකෙන් අයිඩියා එකක් එන්න ඇති කියලා. ඊට පස්සේ අපි ආපහු යමු කෝඩ් එකට ගිහිල්ලා මේ අප්ඩේට් එකත් මේ විදිහට අයින් කරන්න. මම මෙතනදී ෆන්ක්ෂන් එකක් ලියනවා void void explosion කියලා මේ විදිහට මම ෆන්ක්ෂන් එකක් ලියලා මෙන්න මේ ස්ටාර්ට් එක ඇතුලේ තිබ්බ සේරම ටික කට් කරගෙන මේ විදිහට මම පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මේ explosion කියන එක මේ විදිහට වෙනම කෝල් කරගන්න. දැන් අපි හිතමු ඔගොල්ලන්ට අවශ්‍යයි ග්‍රනේඩ් එකක් වගේ එකකට මේ ස්ක්‍රිප්ට් එක දාන්න කියලා. දැන් ග්‍රනේඩ් එකක් වගේ නම් අපි හිතමු ඒක විසි කල්ලා ටික වෙලාවකින් අපි හිතමු තප්පර 4කින් වගේ තමයි ග්‍රනේඩ් එකක් වගේ එකක් පුපුරන්නේ. අපි ඒකට කොහොමද මේ වගේ එකක් ලියන්නේ කියලා බලමු. මම මෙතන ස්ටාර්ට් එක ඇතුලේ void start එක ඇතුලේ invoke කියන එක අරගෙන මම මෙතනදී පැරලි කොමා ඇතුලේ අපේ explosion කියලා මේ විදිහට මෙතඩ් එකේ නම ලියලා මේ විදිහට මම ටයිම් එකක් දෙන්නම්. ටයිම් එක විදිහට මම තප්පර 3ක ටයිම් එකක් මම දෙනවා. හරි. ඒ කියන්නේ අපේ ගේම් එක ස්ටාර්ට් කරලා තප්පර 3ක් ගියාට පස්සේ තමයි මේක පුපුරන්නේ. බලමු මේක කොහොමද වැඩ කරන්න කියලා. ඔන්න දැන් ගේම් එක ප්ලේ වුණා. ටික වෙලාවක් කියාවි. ඔන්න තප්පර 3කට පස්සේ මේක පුපුරලා ගියා. ඒ විදිහට ඔයගොල්ලොන්ට මෙන්න මේ invoke මෙතඩ් එක මේ invoke එක දාලා ඔයගොල්ලොන්ට පුළුවන් ග්‍රනේඩ් එකක් වගේ අයිටම් එකක් හදාගන්න. ඒ වගේම දැන් අපි හිතමු ගේම් එකක බෝම්බ් එකකින් වෙන හෙල්ත් එක අපේ අඩු වෙනවා. ඒ වගේ දේවල් මෙන්න මේ void explode එක ඇතුලෙන් ඕගොල්ලොන්ට පහසුවෙන් ටිකක් හිතලා බැලුවොත් ලියා ගන්න පුළුවන්. මම හිතනවා ඕගොල්ලෝ මේකෙන් දෙයක් ගන්න ඇති කියලා. අපි එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් මම ගිහින් එන්න සුමුසු දවසක් වේවා.